right අද අපි heat වල practical number 6 discuss කරන්න යන්නේ ඒ තමයි පුතේ determination of specific latent heat of fusion of ice using method of mixture. Method of mixture ගැන අපි එක සැරේකුත් මීට කලින් practical එකේ කතා කරා for finding a specific heat capacity of a solid substance of lead ඇත්තටම වල method of mixture කතා කරලා mixture method එකේදී අපි හැමතිස්සෙම substances දෙකක් එකක් hot එකක් අනිත් එක cool එකක් mix කරන එකක් තමයි තියෙන්නේ හැමතිස්සෙම. ඒතකොට එක්කෙනෙක් release කරන heat එකයි අනිත් එක්කෙනා absorb කරන heat එකයි අපි assume කරනවා දෙන්න equal වෙනවා කියලා if there is no heat exchange. ඒ කියන්නේ external surrounding එකත් එක්ක heat exchange එකක් නැත්තම් ඔය දෙක කරන්න පුළුවන්, ඔය equal කරන්න පුළුවන්. හරිද? දැන් මෙතන අපි කරන්නේ මේ වගේ setup එකක් තමයි තියෙන්නේ. අපි calorie meter එකක් පාවිච්චි කරනවා. මේකේ instruments එක දීලා තියෙනවා පුතේ. ඔයගේ මතක තියාගන්න. දැන් එකේ එකක් දීලා තියෙනවා අන්තිමේටම මේ apparatus වල චුට්ටක් ඒක බැලුවොත් අන්තිම එක දීලා තියෙනවා box of weights කියලා එක mistake එකකින් වැදිලා තියෙන එකක්. ඒක කපලා දාන්න. හරි. box of weights කියලා එකක් අවශ්‍ය වෙන්නේ නැහැ මේ practical එක කරන් යන්න. හරි. ඒක වෙන ප්‍රැක්ටිකල් එකක් මිස්ටේකින්ලි එතනට අවිලා තියෙනවා. රයිට්? හරි. මේකේ මම ඉස්සෙල්ලාම කරන විදිහ කියලා දෙන්නම් මොකද්ද මේකේ වෙන්නේ කියලා. අපි ඉස්සෙල්ලාම පුතේ කැලරි මීටර් එක මේ ගන්නවා. කැලරි මීටර් එකත් එක්ක ස්ටර් එකක් අපි පාවිච්චි කරනවා. මෙතනට ගන්න ස්ටර් එක විශේෂයි. නිකන් ස්ටර් එකක් කියලා මේකට ලිව්වොත් ලකුණු හම්බ වෙන්නේ නෑ පුතේ. මේ අයිස් සම්බන්ධ ප්‍රැක්ටිකල් වල අපිට ගන්න ඕනේ වයර් මෙෂ් ස්ටර් එකක්. වයර් මෙෂ් ස්ටර් එකක්. මේවා මාකින් ස්කීම් එකේ ලකුණු දෙන විදිහ තමයි මම කියන්නේ. නිකන් ස්ටර් කියලා ලිව්වට මෙතනදී ලකුණු හම්බ වෙන්නේ නැහැ. හරි? මොකද මේකට විශේෂයෙන්ම වයර් මෙෂ් ස්ටර් එකක් ඕන වෙනවා. ඒ කියන්නේ මේ ස්ටර් එකේ මෙහෙම දැලක් තියෙන්න ඕනේ. ඒකයි වයර් මෙෂ් කියලා කිව්වේ. හේතුව මේක වයර් මෙෂ් ස්ටර් එකක් පාවිච්චි කරන්න මේ අයිස් ටික දිය කරන්න තමයි මෙතන යන්නේ. ඒ අයිස් ටික යටට තියලා අල්ලගන්න එපා. මොකද නැත්තම් අයිස් පාවෙනවනේ. අයිස් try to float on water නේ. ඒ නිසා to avoid that මේ අයිස් ටික liquid එක ඇතුළෙම immerse කරලා තියාගන්න මෙන්න මේ වයර් මෙෂ් ස්ටර් එක පාවිච්චි කරනවා. මෙහෙම ඔබලා තියාගන්නවා. ඒතකොට වතුර ඇතුළෙම තමයි දිය වෙන්නේ. හරිනේ? ඒකට තමයි වයර් මෙෂ් ස්ටර් එකක් පාවිච්චි කරන්නේ ඇයි? එතකොට වයර් මෙෂ් ස්ටර් එකක් පාවිච්චි කරන්නේ ඇයි කියලා හෙව්වොත් it is to avoid ice cubes floating on the surface or අනිත් පැත්තට ලිව්වොත් it is used to dissolve the ice inside the liquid while stirring. stir කරන ගමන් ඇතුළෙම ice ටික තියාගන්න පුළුවන්. හරි නේද? ඕකට තමයි වයර් මෙෂ් ස්ටර් එකක් පාවිච්චි කරන්නේ. ඒ නිසා උතන වැදගත්ම දේ වයර් මෙෂ් ස්ටර් එකක් ඕනේ කියලා apparatus වලක් දීලා තිනවා ස්ටර් කියලා. ඒක within brackets දාගන්න වයර් මෙෂ් කියලා. හරි? ඔන්න හරි. ඊට පස්සේ අපි මොකද්ද කරන්නේ? මෙතන අපි සාමාන්‍ය විදිහට කැලරි මීටර් එකක් පාවිච්චි කරනවා. මේ කැලරි මීටර් එක මේ එළියෙන් තියෙන වටේ කැලරි මීටර් එකක් ගත්තාම මේකේ මේ surfaces දෙකක් තියෙනවා. outer surface එකයි inner surface එකයි. ඔය අතරමැද තියෙනවා ඉන්සුලේෂන් කවර් එකක්. ඉන්සුලේෂන් එකක්. ඒක තමයි මේ වටේ ඇඳලා තියෙන්නේ. හරි? එතකොට අපි ඉස්සෙල්ලාම මේ ඔය කියන කැලරි මීටර් එකේ සහ ස්ටර් එකේ mass එක measure කරගන්න ඕනේ. හරිද? කැලරි මීටර් එකේ ස්ටර් එකේ හරි mass එක measure කරගන්න ඕනේ. ඒක අපි හිතමු M1 කියලා. So M1 is the mass of empty calorimeter and stir. ඔය මම data sheet එකේ දීලා තියෙනවා ඒ ටික. හරි. ඊට පස්සේ අපි මේකට වතුර දාගන්න ඕනේ. වතුර දාගන්නකොට කට මට්ටමටම පිරෙන්න දාන්නේ නැහැ. සාමාන්‍යයෙන් සෙන්ටිමීටරයක් විතර පල්ලෙහෙන් වතුර මට්ටම තියෙන විදිහට water fill කරගන්න ඕනේ. fill කරගෙන ඒ කියන්නේ about 2/3 volume. 2/3 තුනෙන් දෙකක් වතුර දාගන්න ඕනේ. හේතුව තමයි මේක දැන් අයිස් දානකොට අයිස් ගිලෙනකොට මේ වතුර මට්ටම උඩට යනවා. ඒ නිසා ඒක වතුර එළියට ස්පිල් වුණොත් වැඩි අවුල් වෙනවා. ඒ නිසා to avoid that අපි මේ 2/3 volume එකක් තමයි වතුර පුරවගන්නේ. ඒ වතුර පුරවගත්තට පස්සේ again මේ
කැලරිමීටර් එකයි වතුරයි ස්ටර් එකත් එක්ක මෑස් එක මෙෂර් කරගන්නවා. ඒක අපි M2 කියලා රෙකෝඩ් කරනවා. M2. හරි. ඊට පස්සේ අයිස් දාන්න කලින් අපි ඉනිෂියල් ටෙම්පරේචර් එක රීඩ් කරගන්න ඕනේ T1 කියලා. ඒක රූම් ටෙම්පරේචර් එකම වෙන්නේ නෑ පුතේ. ඒකට හේතුව ඉස්සරහට කියන්නම්. T1 කියලා අපි ඉනිෂියල් ටෙම්පරේචර් එක මෙෂර් කරගන්නවා. හරි. මෙෂර් කරලා අපි අයිස් කියුබ්ස් දාන්න ඕනේ. ඔය අයිස් කියුබ්ස් දානකොට අයිස් ලොකු කැට දාන්නේ නෑ. ලොකු කැට දාන්නේ නෑ. හේතු කියනවා මේවට. පොඩි කැට තමයි දාන්නේ. කුඩු දාන්නෙත් නෑ. අයිස් කුඩු වගේ කුඩු වෙන්නම කඩලා පිටි වගේ වෙන්නම චූටි ඒවා දාන්නෙත් නෑ. මේවට එකින් එකට මම ඉම්පෝටන්ට් පොයින්ට්ස් වල හේතු කියනවා. හරි. මේවා මේ මාකින් ස්කීම් එකේ අහන ඒවා සහ ප්‍රශ්න වලට අහන ඒවා මේවා. හරි. හරි. එතකොට ස්මෝල් අයිස් කියුබ්ස් තමයි දාන්නේ. ඒ දානකොටත් මෙන්න මේ අයිස් වල උඩ වෝටර් ලේයර් එකක් වගේ බැඳිලා තියෙනවා නම් වතුර වගේ තියෙනවා නම් ඒක ෆිල්ටර් පේපර් එකක් පාවිච්චි කරලා වතුර ටික අයින් කරලා තමයි මේකට දාන්න ඕනේ. හැබැයි දානකොටත් පුතේ එකපාරට එක අයිස් කැටයක් දාලා හොඳට ස්ටර් කරගන්න ඕනේ දිය වෙනකන්. දිය වෙනකන්. ඊට පස්සේ තමයි ඊළඟ අයිස් කැටේ දාන්නේ. හරි. එහෙම දාලා සාමාන්‍යයෙන් රූම් ටෙම්පරේචර් එකට වඩා සෙල්සියස් 5ක් විතර අඩු වුණාට පස්සේ අයිස් දාන එක නවත්තනවා. නවත්තලා හොඳට ස්ටර් කරලා ස්ටෙඩි පොයින්ට් එකේ ටෙම්පරේචර් එක රීඩ් කරගන්න ඕනේ. ඒක T2 කියලා අපි ගන්නවා. ඒක T2 කියලා ගන්නවා. හරි. එතකොට මේ අයිස් කැට දානකොට වතුර ස්පිල් වෙන්නේ නැතුව තියෙන්නත් ඕනේ. හරිද? වතුර ස්ප්ලෑෂ් වෙන්නේ නැති වෙන්න හිමීට දාන්නත් ඕනේ. හරි. හොඳට මේක ස්ටර් කරන්නත් ඕනේ. සහ we have to make sure that the ice cube is inside the water always. හැමතිස්සෙම ice cube එක යට තියෙන يعني ගිල්ලා තියෙන්නත් ඕනේ වතුර. හරි. ඕක මෙෂර් කරගත්තට පස්සේ අන්තිම ෆයිනල් ටෙම්පරේචර් එක සිස්ටම් එකේම මෑස් එක මෙෂර් කරගන්නවා. සිස්ටම් එකේ මෑස් එක ආපහු මෙෂර් කරගෙන කියන වතුර වලයි ස්ටර් එකේ කැලරිමීටර් එක M3. M3 මෙෂර් කරගන්නවා. right. ඕකෙන් අපිට ගන්න පුළුවන් මෙන්න මෙහෙම දෙයක්. මේ data ටික පාවිච්චි කරලා අපිට මෙන්න මෙහෙම එකක් කරන්න පුළුවන්. ඒ තමයි M2 M1. M2 ගෙන් M1 subtract කරාම අපිට ගන්න පුළුවන් mass of water. second mass reading එකෙන් initial mass reading එක අඩු කරාම අපිට එනවා mass of water. ඊට පස්සේ M3 කියන mass එකෙන් M2 කියන mass එක අඩු කරාම අපිට එනවා mass of ice. ice වල mass එක එනවා. ඔන්න ඔය ටිකත් අපිට ගන්න පුළුවන්. ඊට පස්සේ මොකද කරන්නේ? දැන් කවුද heat එක absorb කරන්නේ? basically ice තමයි heat එක absorb කරන්නේ. කවුද එතකොට energy release heat energy release කරන්නේ? calorimeter and stir. calorimeter and stir තමයි heat එක release කරන්නේ. එහෙනම් අපි මෙහෙම ලියමු. heat absorbed by ice is equal to heat released by water plus calorimeter. හැබැයි මතක තියාගන්න අපි මෙතනදී assumption එකක් කරනවා, that is there will be no heat absorption from the surrounding. මෙහෙම energy එකක් නැහැ කියලා assume කරනවා. ඒ කියන්නේ බාහිර පරිසරයෙන් external surrounding එකෙන් energy absorb කරන්නේ නැහැ කියන එක assume කරන්න ඕනේ. හරි. ඒකට method එකක් ඒක يعني ඒක verify කරන්න method එකක් අපි ඉස්සරහට කතා කරනවා. එකක් තමයි methods දෙකක් ගැන ඔබ කතා කරනවා. මම ඒක කියන්නම් ඉස්සරහට. මේ assumption එක verify කරන්න අපි පාවිච්චි කරන methods දෙක මොනවද කියලා. හරි. දෙකක් ගැන කතා කරනවා. මම ඒක දෙන්නම් ඉස්සරහට. මතක තියාගන්න දැනට
So to equalize these two, we have to assume that there is no energy absorption from the surrounding. මේකේ අර ඒක දීලා තියෙනවා assuming that no heat was absorbed from the surrounding during mixing කියලා දීලා තියෙනවා. හරි. ඒකේ heat gained by ice equal to heat lost by water and calorimeter with stir කියලා දීලා තියෙනවා. ඕකෙන් අපි ලියාගමු මෙහෙම heat absorbed by ice ලියන්න පුළුවන් කෙලින්ම මේක තමයි ice වල mass එක. M3 minus M2 times මෙන්න ice ටික දිය වෙන්න ගත්ත energy එක. හැබැයි ice ටික දිය වෙලා ආපහු final temperature එක reach කරන්නත් එපා. එහෙනම් මේකට එකතු කරන්න ඕනේ M3 minus M2 CW CW के water වල heat capacity එක specific heat capacity එක temperature difference එක කියලා කියන්නේ බිඳුවේ ඉඳන් theta 2 වලට වැඩි වෙන්න. ඒතර theta 2 minus 0. ඒ දිය වුණාට පස්සේ 0 වලනේ තියෙන්නේ. හරි. ඕක equal කරන්න පුළුවන් heat release by water plus calorimeter එක ලියන්න පුළුවන් heat release by water. අපි ඉස්සෙල්ලාම water වල ගමු. water වල mass එක M2 minus M1 CW. එයාගේ ඇත්තටම temperature එක අඩු වෙන එක වෙන්නේ කාගෙන්ද වැඩි temperature theta 1 ගෙන් theta 2 අඩු වෙන්න ඕන. release එකක් නිසා. ඕකට add කරන්න ඕනේ stir එක සහ calorimeter එක mass එක M1. එයාගේ heat capacity එක specific heat capacity එක CL කියලා දීලා තියෙනවා. එයා theta 1 ඉඳන් theta 2 වලට අඩු වෙන එක තමයි වෙන්නේ. ඔන්න expression එක. පුතේ ඔයාලා අර ඉඩ තියෙන තැන හරිද? අර equal කියලා ඉඩ තියෙන තැන මේ statement එක ඔයාලගේ print out එකේ දීලා තියෙනවා. ඒක යටින් මෙන්න මේ statement එක ලියාගන්න. හරි මෙහෙම ලියා ගන්න. අපි method එක ලියා ගමු මෙන්න මෙහෙම. measure the mass of empty calorimeter and stir. measure the mass of empty calorimeter and stir within bracket M1 කියලා දාන්න. measure the mass of empty calorimeter and stir within bracket M1 කියලා දාගන්න. method එකේ ලියා ගන්න පුතේ. Next point. Fill about 2/3 of the calorimeter volume. Fill about 2/3 of calorimeter volume with water. With water. And measure the temperature theta 1 of water and measure the temperature theta 1 of water and measure the temperature theta 1 of water and also measure the mass of the calorimeter with water within bracket M2.
Measure the mass of the calorimeter with water within bracket M2. Right. Okay. Next point. Take small pieces of ice cubes. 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 Take small pieces of ice cubes and remove the water layer on the ice cube. Remove the water layer of the on the ice cube with a filter paper. Remove the water layer on the ice cubes with a filter paper, and then slowly add it to the calorimeter, and slowly add it to the calorimeter. And slowly add it to the calorimeter, one after dissolving the previous cube. One after dissolving the previous cube. One after the other. තමයි දාන්න ඕනේ. One after dissolving the previous cube. එකක් දාලා එක දිය කරලා තමයි අනිත් එක දාන්න. හරි. Next point. Using a wire mesh stir. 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 Stir the mixture well. Stir the mixture well. Stir the mixture well. Wire mesh stir. Stir the mixture well while keeping the ice cubes inside the water. Using a wire mesh stir. Stir the mixture well while keeping the ice cubes inside the water. Inside the water. Next point. After the temperature of the system is dropped by about 5 degrees Celsius. After the temperature of the system is dropped about by 5 degrees Celsius. Stop adding ice. Stop adding ice. Stop adding ice. Stir the mixture well. Stir the mixture well. Stir the mixture well. And at steady state. Note down the temperature theta 2. Note down the temperature theta 2. Note down the temperature theta 2. Next point. Measure the mass of the system within bracket M3. Measure the mass of the system within bracket M3. Measure the mass of the system within bracket M3. Right. ඔන්න ඔය ටික තමයි steps ටික. එතකොට පුතේ මේ M3 M2 measure කරනවා
ඒ ඔක්කොම දන්නවා. එතකොට CW කියන එකයි CL කියන එකයි අපි data එකක් විදිහට consider කරනවා. temperature T1 T2 ඒවා ඔක්කොම දන්නවා measure කරන ඒවා. only unknown factor is L. L අපිට හොයාගන්න පුළුවන්. L අපිට හොයාගන්න පුළුවන්. හරි. right. හරිනේ. ඔව්. ඔන්න ඔය ටික තමයි method එක. මේකේ දැන් ඔන්න කියන්න යන්නේ important points ටික. මෙන්න මේ ටික හොඳට තේරුම් ගන්න. මේ වීඩියෝ එකත් එක්කම මේක ඉවර කරන්න ආපහු මේ ප්‍රැක්ටිකල් එක්සෑම් එක ලඟ වෙලා බලන්න තියන්න එපා. දැන් මේ කියනකොටම හරියටම ඔලුවට දාගන්න රිලැක්ස් එකේ ඔලුවට දාගන්න. එතකොට මේක ආය අමතක වෙන්නේ නැහැ. ආය බලන්න අවශ්‍ය නැහැ. හරි. මේකේ key points ටික වැදගත්ම points ටික මේ ප්‍රැක්ටිකල් එකේ මොනවද? මෙන්න මේ ටික. එකක් තමයි to assume that there is no heat absorption from the outer surrounding. To assume that there is no heat absorbed from the outer surrounding, steps දෙකක් කරන්න පුළුවන්. එකක් තමයි we can apply an heat insulating what do you call it, heat insulating paint around the calorimeter. We can apply a heat insulating paint around the calorimeter. අපි ඒකට කියනවා lag කරනවා කියලා. lag කරනවා කියලා. අනිත් එක තමයි compensation method එක පාවිච්චි කරන්න පුළුවන්. මම compensation method එක ගැන කිව්වා. හැබැයි මේකට compensation method එක ලියද්දි පොඩ්ඩක් වෙනස් වෙන්න ඕනේ. අර කලින් එකේ වගේම ලියන්න එපා. හරි. මම ඒක තෝරගන්න හැටිත් කිව්වා එදා. හරි. මම ඒ දෙක ඉස්සෙල්ලාම ඒ දෙක කියලා ඉන්නම් ඊට පස්සේ ඒක ලියලිවල අපි ඊටු ටික ලියාගෙන යන්න. හරි. නෝට් එක ගන්නකෝ key points නැත්නම් නෝට් එකට පෙරලා ගන්නකෝ. මෙහෙම ලියාගන්න. In this practical, we have to assume that no energy is absorbed from the surrounding. ඒකට ගන්න පුළුවන් මෙතඩ් එක මෙන්න මෙහෙම. පළවෙනි එක ලියා ගන්න මෙන්න මෙහෙම. පළවෙනි එක ලියා ගන්න. ඒ පොයින්ට් එකට number 1 we can apply a heat insulation paint. We can apply a heat insulating paint. Within bracket lagging. Around the calorimeter. වටේට ගන්න පුළුවන් කියලා කියන්නේ. Around the calorimeter. Heat insulating paint එකක් ගන්න පුළුවන්. නැත්නම් අපි ඒකට කියනවා lag කරනවා කියලා. calorimeter එක වටේට. Okay. අනිත් එක තමයි අර compensation method එක. Second one compensation method. හරි. ඉස්සල්ලාම මම මෙහෙම කියන්නම් compensation method එක තෝරගන්න හැටි මම එදා කිව්වනේ. ඒක බලන්න ඕන සිස්ටම් එකේ ටෙම්පරේචර් එක වැඩි වෙන ප්‍රැක්ටිකල් එකක්ද අඩු වෙන ප්‍රැක්ටිකල් එකක්ද මේ කරන්න යන්නේ කියලා. දැන් මේක මොකක්ද සිස්ටම් එකේ ටෙම්පරේචර් එක අඩු වෙන ප්‍රැක්ටිකල් එකක්. එහෙනම් අපි කරන්න ඕනේ පුතේ room temperature එකට වඩා 5 degree Celsius විතර උඩින් පටන් ගන්නවා. ඊට පස්සේ
room temperature එකට වඩා 5 degree Celsius අඩුවෙන් ඉවර කරනවා. එතකොට මෙයා තමයි අපි initial temperature එක විදිහට පාවිච්චි කරන්නේ. මෙයා තමයි අපි final temperature එක විදිහට පාවිච්චි කරන්නේ. warm water පොඩ්ඩක් පාවිච්චි කරනවා. හරි? එතකොට මේකේ වෙන්නේ මේ වෙලාවේදී emit කරපු energy එකයි මේ වෙලාවේදී absorb කරපු energy එකයි සමානයි කියලා හිතලා compensate වෙනවා. මෙයාට මෙයා කැපිලා යනවා. මෙයා නේ මෙයා. හරි. ඔන්න bestම method එක තමයි මේක පුතේ. හොඳම method එක තමයි මේක. හරි. හරි. අපි ඒක ලියාගමු මෙන්න මෙහෙම compensation method. මේක මේ කටපාඩම් කරලා ලියන්න ඕන වචන ටිකක් නෙමෙයි මේ මම කියන්නේ. ඒකයි මම මේ diagram එකක් ඉඳන් අදලා පෙන්නුවේ. ඔයාට මේක තනියම ලියා ගන්න පුළුවන් වෙන්න ඕනේ. මගේ වචන ටිකම copy කරන්න ගියොත් එහෙම මේක ඔයාට පාඩම් කරගන්න වෙනම කටපාඩම් කරන්න වෙනවා. ඒ නිසා මතක තියාගන්න මේ practical එක මොන වගේද? system එකේ temperature එක වැඩි වෙන එකක්ද අඩු වෙන එකක්ද කියලා. වැඩි වෙන practical එකක් නම් අඩුවෙන් පටන් අරන් වැඩියෙන් ඉවර කරන්න ඕනේ. මේකේ නම් තියෙන්නේ අඩු වෙන practical එක. temperature එක අඩු වෙනවා මේ system එකේ. ice දානකොට. එහෙනම් අපි වැඩියෙන් පටන් අරන් අඩුවෙන් ඉවර කරන්න ඕනේ. හරි? කටපාඩම් කරන්න නෑ මේවා මොනවත්. හරි? ඊට පස්සේ ඒක අනුව ඔයාලට ගලපලා භාෂාව ලියන්නයි තියෙන්නේ. හරි? right. මේව ලියා ගන්න. Start the practical about 5 degrees Celsius above the room temperature. Start the practical with about 5 degrees Celsius above the room temperature. And finish the practical by about 5 degrees Celsius below the room temperature. Here the heat released when the temperature is high, when the heat released when the temperature is high is compensated by the heat absorbed when the temperature is low. Is compensated by the heat absorbed when the temperature is low. Temperature අඩු වෙද්දී absorb කරන heat එකෙන් compensate වෙනවා කියලායි කියන්නේ. දෙන ටික ගන්නවා. හරි. මම මතක තියාගන්න ක්‍රමයක් කිව්වනේ ඕක. හරි. හරියට අර සල්ලි වගේ තමයි ඔයා ගාව රුපියල් 500ක් තියෙනවා. යාළුවෙක්ගෙන් රුපියල් 100ක් ණයට ඉල්ල ගන්නවා උදේ. හවස් වෙද්දි 100 දෙනවා. ප්‍රශ්නයක් නැහැ. හරි. එතකොට තමන්ගේ රුපියල් 500 වෙනසක් වෙලා නැහැ වගේ තමයි. හීට් එනර්ජි එක වෙනස් වෙලා නැහැ වගේ තමයි. පැහැදිලිනේ? දෙන ටික ගන්නවා. shape. right. right. ඔය ටික තමයි compensation method සහ heat එක absorption එක කියන්නේ external surrounding එකකින් heat absorption එකක් නැහැ කියලා assume කරන්න අපි පාවිච්චි කරන steps දෙක. හරි. ඊට පස්සේ මේ practical එක කරනකොට පුතේ අනිවාර්යයෙන්ම අපි දැනගෙන ඉන්න ඕන දෙයක් තියෙනවා. ඒ තමයි the dew point of the day. ඒ දවසේ dew point එක දැනන් ඉන්න ඕනේ. ඇයි ඒ බැරි වෙලා හරි අයිස් දානකොට මේ සිස්ටම් එකේ ටෙම්පරේචර් එක ඩිව් පොයින්ට් එකට අඩු වෙච්ච ගමන් මෙන්න මේකේ වටේට ඩිව් බැඳෙන්න ගන්නවා. මේ කැලරි මීටර් එක වටේට ඩිව් බැඳෙනවා කියලා කියන්නේ ෂුවර්ලි මේ එක්ස්ටර්නල් සරවුන්ඩින් එකත් එක්ක හීට් එක්ස්චේන්ජ් එකක් තියෙනවා. එහෙම වුණොත් ප්‍රැක්ටිකල් එක වර්ධිනවා. මම ඔය තියරි ළමයින්ට කියලා තියෙනවා මේ ඩිව් හැදෙන විදිය හරි මේ ඩිව් ඩිපොසිට් වෙන විදිය මම කියලා දීලා තියෙනවා. හරි ඒ කියන්නේ අනිවාර්යෙන්ම එක්ස්ටර්නල් සරවුන්ඩින් එකත් එක්ක හීට් එක්ස්චේන්ජ් එකක් තියෙනවා.
ඒ නිසා මතක තියාගන්න ඩිව් හැදුනොත් ප්‍රැක්ටිකල් එක ඉවරයි විනාසයි. ඒ නිසා ඩිව් පොයින්ට් එක බලලා තියාගන්න ඕනේ හැමතිස්සෙම අර අපේ ෆයිනල් ටෙම්පරේචර් එක ඩිව් පොයින්ට් එකට වඩා උඩින් තියෙන්න ඕනේ. ඒ කියන්නේ θ2 කියන එක හැමතිස්සෙම ඩීටා ඩිව් වලට වඩා වැඩියෙන් තියෙනවා. ඒ නිසා ඒක කරන්න ඕන මෙයා දැනන් ඉන්න ඕනේ. ඒ නිසා ප්‍රැක්ටිකල් එක කරන්න කලින් අපි අනිවාර්යයෙන්ම ඒ දවසේ ඩිව් පොයින්ට් එක ගැන අයිඩියා එකක් තියෙන්න ඕනේ. ඕකේ. second important thing ලියා ගන්න මේක. ඌව ප්‍රශ්න වලට අහනවා අනිවාර්යයෙන් මේ ප්‍රශ්නයක් ආවොත් හරි. ලියා ගන්න මේක. When doing this practical, we have to determine the dew point of the day, and we have to make sure that the final temperature is above the dew point. Dew point එක වැඩියෙන් තියෙන්න ඕනේ. is above the dew point. හරි. next thing, මේකට ලොකු අයිස් කැට දාන්නෙත් නැත්තේ ඒකයි. ඇයි ඒ? ලොකු අයිස් කැටයක් දැම්මහම ගොඩක් වෙලා මේක මොනවා වෙනවද? දිය වෙනවනේ. එතකොට ගොඩාක් ටෙම්පරේචර් එක අඩු වෙන්න පුළුවන්. ගොඩක් ටෙම්පරේචර් එක අඩු වෙලා ඩිව් පොයින්ට් එකට පල්ලෙහාට කූල් වුණොත් වැඩේ වරදිනවා. හරි. ඒත් එක්කම පොඩි අයිස් කුඩු වගේ දාන්නෙත් නැත්තේ මොකද? පොඩි අයිස් කුඩු දැම්මහම පුතේ අපිට අර වතුර අයින් කරන්න බෑ. අයිස් වල හැදෙන වතුර ලේයර් එක අයින් කරන්න ප්‍රැක්ටිකලි නැහැ. අමාරුයි. ප්‍රැක්ටිකලි අමාරුයි. ෆිල්ටර් බේප් එකක් දාලා ගන්න අමාරුයි. මොකද ගොඩාක්ම චූටි නිසා. ඒ නිසා තමයි අපි මීඩියම් සයිස් එකේ අයිස් කියුබ්ස් දාන්නේ. මම අර කියවනේ හේතු ටික කියනවා කියලා. ඔන්න ඒ හේතු ටික තමයි කියන්න තියෙන්නේ. මොකද්ද? ලොකු අයිස් කියුබ්ස් දාන්න නැත්තේ ලොකු නිසා ටෙම්පරේචර් එක ගොඩාක්ම අඩු වෙලා ඩිව් පොයින්ට් එකට පල්ලෙහෙන් කූල් වෙන්න පුළුවන් නිසා. කුඩු අයිස් කුඩු දාන්න නැත්තේ small ice pieces දාන්න නැත්තේ it is very difficult to remove the water on the ice. හරි. ලියා ගන්න මෙන්න මෙහෙම. In this practical we use small ice cubes. We use small ice cubes. Large ice cubes are not used. Large ice cubes are not used because when cooling the final temperature can go below the dew point. Final temperature can go below the dew point. And very small ice pieces කියලා දාන්න. And very small ice pieces are also not used. Because it is very difficult to remove the water layer.
on the ice. It is very difficult to remove the water layer on the ice. Right. ඔන්න ඔය ටික තමයි අපි මෙතනට මේ ප්‍රැක්ටිකල් එකේ දැනගෙන ඉන්න ඕන දේවල් සහ ප්‍රැක්ටිකල් එක කරන විදිය. හරි. හරි. එහෙනම් අපි ඊළඟ ප්‍රැක්ටිකල් එකකින් හම්බෙමු. මේ ටික නෝට් කරගෙන ලස්සනට තියාගන්න. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ෆිසිකල් ක්ලාස් එකේ අනිවාර්යෙන්ම මගෙන් අහන්න. රයිට්. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.